අයියේ මේ ඔයා ජිම් එකක කෝච් කෙනෙක්ලු නේ? ඔව්. මට පොඩි දෙයක් දැනගන්න ඕනේ. මොකද්ද? මට ඕනේ අයියේ සතියෙන් කෙට්ටු වෙන්න. පුළුවන්ද? පුළුවන්. ඒකට ලොකු කැපකිරීමක් කරන්න ඕනේ. එතකොට තමයි කෙට්ටු වෙන්නේ. හැබැයි අයියේ මෙහෙම දෙයක් තියෙනවා. මට හොඳට බඩ පැලෙන්න කන්න ඕනේ. කොත්තු එහෙම අනිවාර්යෙන් කොත්තුවක් එහෙම මට කන්නම ඕනේ සතියට දවස් දෙකක් විතර. එතකොට අයියේ බිත්තර රොටි පරාටා ඒ වගේත් කන්න ඕනේ. හරිද? එහෙම කාලා බීලා සතියෙන් මට ඇඟ අඩු කරගන්න ඕනේ. හැබැයි සතියක් ඇතුළත මේ ඇඟ බස්ස ගන්නම ඕනේ අයියේ. පුළුවන්ද? පුළුවන් පුළුවන්. අනේ ඔයා නම් නියම කෝච් කෙනෙක් නේ අයියේ. නියම කෙනෙක් තමයි. ඕකට ක්‍රමයක් තියෙනවා. කියන්නකෝ ඉතින් කීයක් ගියත් කමක් නෑ ඉතින්. නෑ වැඩි යන්නේ රුපියල් 100ක් 150ක් ගනී වැඩිම. ඒ මොකද්ද අයියේ වැඩි? ලෙල්ලම දන්න ලෙල්ලම? ඔව් මීගමුවේ. අන්න හරි. ලෙල්ලමට ගිහිල්ලා මාළු කපන්නේ. ඔව්. ඒ මාළු කපන තැනට ගිහිල්ලා ඉවර වෙලා ඒකේ මාළු කපන එකාට රුපියල් 100ක් 150ක් දුන්නම මේ ඇඟේ වැඩි කොටස් ටික මේ කපාගෙන එන්න පුළුවන්. එතකොට ඇඟ අඩු වෙනවා. නොදකින්.